හෙලෝ යාළුවනේ මේ වගේ ඔය කට්ටියගේ බැච් එකක් ලියෙන් නිර්මාණය කරලා මේ වගේ ප්‍රසන්ට් එකක් දෙන්න ලස්සන මේ වගේ නිර්මාණයක් හදා ගන්න ඕන නම් අපිට කතා කරන්න මගේ WhatsApp නම්බරයට මැසේජ් එකක් දාන්න. දැම්මට පස්සේ අපිට ඔය කට්ටියට අවශ්‍ය මොකද්ද කියලා අපි කිව්වට පස්සේ අපිට ඔය කට්ටියට අවශ්‍ය විදිහට ඒක නිර්මාණය කරලා දෙන්න පුළුවන්. ඒක නිසා ඔය කට්ටියගේ යාළුවෙක් මිත්‍රෙක් දෙන්න ගිෆ්ට් එකක් විදිහට දෙන්න දෙයක් නිර්මාණය කරනවා නම් අපිට කතා කරන්න. අපි මේ දේ කරලා දෙන්නම් ඊටාම ඉක්මනින්.